ඔන්න ඉතින් අදත් වෙනද වගේම ඔයාලා එකතු වෙලා ඉන්නේ Aussie Life අපේ YouTube channel එකත් එක්ක. ඉතින් අපි කලින් දවසේ පොරොන්දු වුණු විදිහටම ඔන්න අද අරගෙන ඇවිල්ලා තියෙනවා L'Oreal Paris LU Color Protect Shampoo එක සහ L'Oreal Paris LU Color Protect Conditioner එක. ඉතින් අද අපි කතා කරමු මේ ෂැම්පු එක ගැන සහ කන්ඩිෂනර් එක ගැන. ඉතින් ෂැම්පු එක අපි මුලින්ම අරන් බැලුවොත් මිලිලීටර් 300ක ෂැම්පු එකක් තමයි අපි අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ ෂැම්පු එකේ පහළින් ඔයාලට බලා ගන්න පුළුවන් colored or highlighted hair කියලා. ඉතින් මේ ෂැම්පු එක වැදගත් වෙන්නේ hair එක කලර් or highlight කරපු ඔයාටමයි විශේෂයෙන්ම. ඉතින් අපි පසුපිට පැත්තට ඇවිල්ලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් how to use කියන තැන දක්වලා තියෙනවා ඔයා කොහොමද මේ ෂැම්පු එක යූස් කරන්න ඕනේ කියලා. ඉතින් ලොකු දෙයක් නැහැ, ඔයාගේ වෙනදා ඔයා ෂැම්පු කරන විදිහටමයි hair එකට ෂැම්පු ඇප්ලයි කරලා විනාඩියක පමණ කාලයක් තියලා hair එක හෝදලා හරින්න. ඉතින් ඔයාගේ hair එකත් කලර් කරලා හෝ හයිලයිට් කරලා තියෙනවා නම් ඔයාට එහි කලර් එක ඔයා කලර් කරපු දවසේ තිබ්බ කලර් එක වගේම ආරක්ෂා කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාට හයිලයිට් කරලම බලා ගන්න පුළුවන් මේකේ දක්වලා තියෙනවා up to 10 weeks. ඉතින් සති 10ක කාල සීමාවක් පුරාවට ඔයාගේ hair එකේ කලර් එක තිබ්බ විදියටම ආරක්ෂා කරගන්න ඕන නම් ඔයා තෝරගන්න ඕන හොඳම ප්‍රොඩක්ට් එකක් තමයි L'Oreal Paris LU Color Protect Shampoo එක. ඒ වගේම තමයි ඔයා දන්නවා ෂැම්පු එකක් එක්ක අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕන දෙයක් තමයි කන්ඩිෂනර් එකක් කියන්නේ. ඉතින් අපි L'Oreal Paris LU Color Protect Shampoo එක වගේම L'Oreal Paris LU Color Protect Conditioner එකත් ඔයාට අරන් ඇවිල්ලා තියෙනවා මිලිලීටර් 300 බොටලයක්. ඉතින් ඔයාට පහළින් බලා ගන්න පුළුවන් අර විදියටම color or highlighted hair කියලා highlight කරලම දක්වලා තියෙනවා. පසුපිට පැත්තට ගිහින් බැලුවොත් ඔයාට බලා ගන්න පුළුවන් සේම් විදියටම යන්නේ විනාඩියක පමණ කාලයක් ඔයාගේ hair එකට ඇප්ලයි කරලා තියලා විනාඩියකට පසුව සෝදා හරින්නයි තියෙන්නේ. ඉතින් දෙකේම වෙනසක් නැහැ ෂැම්පු එකේ කන්ඩිෂනර් එකේ දෙකම යූස් කරන් තියෙන එකම විදියට. ඉතින් අපි මේකේ එක්ස්පයර් ඩේට් ගැන කතා කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්. කලින් අපි කතා කරපු L'Oreal Paris LU Damage Repair Shampoo එකේ වගේම තමයි බැච් කෝඩ් එක පහළින් ඔයාලට සඳහන් කරලා තියෙනවා. 2024 වර්ෂයේ නිෂ්පාදනය කරලා තියෙන නිෂ්පාදනයක් තමයි L'Oreal Paris LU Color Protect Shampoo එකත්. ඉතින් වසර 3ක කාලයක් ඔයාලට ළඟ තබා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව බොටල් එක ඕපන් කරාට පස්සේ මාස 12ක කාලයක් ළඟ තබා ගන්න පුළුවන් කියලා එක්ස්පයර් ඩේට් ගැන කතා කරොත් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් නිෂ්පාදිත වර්ෂය වෙන්නේ 2024 වර්ෂය. ඉතින් අපි මේකේ මිල ගැන කතා කරොත් ඔයාට මිලදී ගැනීමක් කරන්න පුළුවන් මෙන්න මේ හෙයා ෂැම්පු එක රුපියල් 2500ක මුදලකට සහ කන්ඩිෂනර් එක රුපියල් 2500ක මුදලකට. මීට අමතරව ඔයාට කුරියර් චාර්ජ් එකක් ගෙවීමට සිදු වෙනවා මේ බොටල් එකක් ගත්තොත්. ඉතින් අපි ඔයාට ඩිස්කවුන්ට් එකක් විදියට දෙනවා මේ පාර. L'Oreal Paris LU Color Protect Shampoo එක සහ L'Oreal Paris LU Color Protect Conditioner එක දෙකම ගන්න කෙනෙක්ට රුපියල් 5000ක මුදලකට නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා කිසිදු අමතර ගාස්තුවක් ගෙවීමකින් තොරව. ඉතින් ඔයාට දෙන බෙනිෆිට් එක තමයි අපි කුරියර් චාර්ජ් එක ඔයාගෙන් ගන්නෙ නැහැ. ඉතින් අපි ආයෙ දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට අපි වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඉතින් ඔයාලා මට කියන්න අපි ගාව තියෙන බ්‍රෑන්ඩ් වලින් ඔයාට ඊළඟ රිවිව් එක ඕනේ මොන බ්‍රෑන්ඩ් එකේද කියලා. එහෙනම් අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා. සුබ දවසක්.